අද මං කතා කරන්නේ මේ අවුරුද්දේ ජනවාරි සහ පෙබරවාරි මාසවල තිරගත වීමට නියමිත සුපිරි ෆිල්ම් පහක් ගැන. අංක 1 28 Years Later The Bone Temple. මේක ලියන්නේ නියා ඩකොස්ටා විසින් වන අතර අධ්‍යක්ෂණය කරනු ලබන්නේ ඇලෙක්ස් ගාලන්ඩ් විසින්. මේ චිත්‍රපටය ජනවාරි 14 වැනිදා තිරගත වීමට නියමිතයි. අංක 2 Greenland 2. මේක ලියන්නේ මිචෙල්ලා ෆෝචුන් සහ ක්‍රිස් ස්ප්‍රේලින් වන අතර අධ්‍යක්ෂණය කරනු ලබන්නේ රික් රෝමන් විසින්. මේ ජනවාරි 9 වැනිදා තිරගත වීමට නියමිතයි. අංක 3 Return to Silent Hill. මේක ලියන්නේ ක්‍රිස්ටෝෆ් ගාන්ස් සහ විලියම් ජෝසප් විසින් වන අතර අධ්‍යක්ෂණය කරනු ලබන්නේ ක්‍රිස්ටෝෆ් ගාන්ස් විසින්. මේ ජනවාරි 22 වැනිදා තිරගත වීමට නියමිතයි. අංක 4 Send Help. මේක ලියන්නේ ඩේමියන් ෂැනන් සහ මාක් ස්විෆ්ට් වන අතර අධ්‍යක්ෂණය කරනු ලබන්නේ සෑම් රයිමි විසින්. මේ පෙබරවාරි 6 වැනිදා තිරගත වීමට නියමිතයි. අංක 5 Crime 101. මේක ලියන්නේ බර්ට් ලේටන් සහ ඩොන් වින්ස්ලෝ වන අතර අධ්‍යක්ෂණය කරනු ලබන්නේ බර්ට් ලේටන් විසින්. මේ පෙබරවාරි 13 වැනිදා තිරගත වීමට නියමිතයි. එහෙනම් අදට මං ගිහින් එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මම අවිෂ්කා අලුත්වත්ත.